ke kakanna peek ekata duwanayata shoka vi inna eke vi dævena ayata break ekak ganna peek ekata duwanayata shoka vi inna angata patata satuta sadana ehata kanata mihira bedana ekari gedara ekari gedara Alahi ting pola bello, gajaramata helavi, prema geeta viraha geeta ekapu purata gayavi. Ananga yadumana pal bala bala hindivi. Satutu sina meda inda hita ikkilana hana ehevi Hatata rahata angata unnata rasamu sude hadavi Bicycle'en wheel'en gama purama vedavi Adata vada heta hundayai Sangurohina mawavi Ihala nagina mang hoya hoya Emi adiya piyavi Bekwevi devena ayata Beke kakanda Peeke kataruana ayata Shokavi inna Rangata patata satuta sadana Ehata kanata mihira bedana Beke Dharanata patan noheram Agani thobamba lo patan Bhuta yaksin blesena niratum Pesi maturu kuru kohumbua Sasasa miturua meda hasungi Inimi niraturu ya haluan Mage guruara demapiyosa Sialu nasio ganitwa mepi
Itu mami kiri cepat lelak aku udah lebayin kerbau. Harga mangga duaan nih. Mangga itu kunci dekat kita dapur lagi. Madu nih kami mau mau marah nih loh. Marah nih loh. Muka tuh bakal dapur. Alu ku teru edi. Mangga marah gak nih? Mangga marah gak nih? Madu nih lain dah tapi mangga rumkan. Madu nih lain dah. Putih kan, apa hindah mau itu merungkan iba? Nih mama. Mama kade itu gila, kulat kita gan. Itu kau kade muda lali, bu. Kami mau mati kerja. Mati kerja mana tu muka muda lalu. Mau dek kau bicara muda lalu? Anak ni bilang inwa. Uke ngahal bayar lagi ni gua pedi. Iri pas muka tu. Kami kau mau kita kerja apa? Aw, Evila. Mati gua ini, ini bila? Kami mau gan tu paham kan nanti gila. Iti mau kerja gini. Mangku. Wah, iti ni aku magi berat ni bu. Eka kerana ni bazar ni putai. Mati ini piriti kana lah. Mee mahadra, poran muda deh ma. Eliye negara. Mee papa cikir pada muka ni. Cepat. Cepat ni. Cepat. Iri pas muka tu gila. Iri pas itu mai pedi. Kami kau lah. Mau apa? Mau memang kalau mau kau, lagi tak mau. Baju ni ada kian, beri macam, beri macam. Mak baju ni ada mata kian tu pun. Hai ini, jauh jauh ruang ke, bisa bagi kata, mangi kunci kau. Bagi orang pan netan kapal lagi kian. Okey, buru. Oi kata lagi le, ekalit kena laki tu na. Thalad eh? Thalad. Talan ini, talan kau. Balapan gini larung, kadu polu arah kene. Ini mana dengannya? Apa dengannya amaran? Kuda balan. Ini mana kipah mata tenggin deh. Baju nya hangin deh, tanah balan deh. Hari hari. Apa dengannya? Tanah hangin deh. Hari. Enama, enama. Hitimbang. Watia umbalagi mah honda tenye mah katawa kiala tienni. Hema dama pang kane ke, cake kela kud kala balhal la kiala ni kiala tienni. Enama ada kusuma ke, cake kandu bulan deh miri sori tek. Ne bang. Umbala itu ada me pang lagi mai ke laki ekut? Enak uap dekiuwe? Umbala nevei, mama iyo kama kau tu maskeran done. Eh ibang, minisu hemadah mak ek kanda gat tahamu, api pang lagi temu kudewi ni. Eh unar kusuma ke, u kolak pangkere api ayin seke kaya mati ni. Hari hari, dengi ting umbala pale allaku? Kusuma nangi, nangi indah iwa sana, netang oka kudelakan ayani. Me? Umbala ekat agahan deh ma panin depa. Eka me anggan sastra dhan nama dekoh ed. Hah? Me watia? Anggam kisahat utar langit dia andega kenangi. Aku beden kau ka? Me bang? Eka we wis mat tedi. Me hari keke kat tortu nani? Oh itu. Me arat unge unge kene jali allane. Umbala no dhan no au nata. Umi hara kabi mau bertuwe kakul hatara udah hitind. Hah, atteh. Apioy mi hara kau watan nang. Abai yoga te kak kakula kat usan de berwind. Warila bayan de. Atteh datte, raja atteh hari apa kalade? Eka ni, umbala te tim viswas ni ni. Nenek mata viswasai. Ane ak, mama yang latte kau kila kian nipa. Oya kini ni dia tu, oka keval hawa agen ayat la, paligan deh beri ni. Anu, umpet a teru na. Mama bang, tata, tata, tata. Loki, ni mama bang, mama, mama, tata, tata, tata. Me? Ayo, tata, muka tu ni me. Sudu vela, dewa balak kat la puna tu. Mana dewa balak tu bang? Pasal saya tu nak kelim mama piti murti udah. Kardan itu cello ko pas sakti enne. Pas seda, enggak itu mama dan ne, kau mari watia ke wege wedi kamar tamai, matam ini sih dumi. Ayo, matam dah muka tu enne kian nuku. Bawa muka tu bayu ni. Muka tu bayu ni, wah, ikut matam ada hamba gaya, mama bayu enne tu enne dah. Nen balan nuku, matam mama mekar bayi ne wane. Muna garan,
ඇත්ත විස්තරය කියපන්. මාත් ඉන්නෝනේ සාක්කියට. මොන සාක්කියවත් හරියන්නේ නැහැ තාත්තේ ඒ උසාවියට. ඒක නම් ඇත්ත තමයි. දැන් මම මොනතරම් දඩුවම් ඉදලා තියෙනවද ওই උසාවියේ බොරු චෝදනා වලට? ඔය දන්නවත් තාත්තේ. අම්මා මට හැමතිස්සෙම කියනවා මේ උඹේ තියෙන මූසල කවුටුළු මේ හැමදේම වෙන්නේ කියලා. උඹ ඒක හොයද බං මූසල කම? ඒකනේ තාත්තේ. හරි හිටපන්කෝ. මං අම්මට මේ හැමදේම තේරුම් කරලා දෙන්න. වැඩක් නෑ තාත්තේ. අර තේරුම් කරලා දීලා. මේ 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 ළඟදී කුස්සිය ට්‍රින්ග පූසට කොස්සෙන් ගහලා ඒ කොස්ස ගන්න ගිරත් මට බැන්නන තාත්තේ. ඒකම හතර බිරි කතාවක් නේ බං. අම්මා ගහලා කොස්ස කඩලා උඹට බැන්නලා හරියනවද? ඒකනේ තාත්තේ මං කියන්නේ. මට කියනවා මල්ලුමේ ගේ ඇස සතුන්ට කෑම දාන්නේ. ඒක නිසා ඒගොල්ලෝ ගේ ඇස රින්ගනවලු. ඒක නිසා එයාට ගහන්න උනාලු. ඒකෙන් කොස්ස කැඩුණා කියලා මට බනිනවා තාත්තේ. හැබැයි ඉතින් වක්‍රාකාරව හිතලා බලනකොට උඹෙත් පොඩි සම්බන්ධතාවයක් තියෙනවා මේ වැඩේට. ඔන්න ඔන්න බලන්නකෝ. ඔයා හැමදාම අම්මගේ පැත්ත තමයි ගන්නෙ. හරි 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 හරි. මේ වෙච්ච දෙයට මං උඹේ පැත්තේ ඉන්නවා. ලොක්කි ගියානේකෝ ගණන් ගන්නවද? හරි මේ වැටිච්ච පරිප්පුවට වැඩිය ලොකු පරිප්පුවක් අම්මගෙන් මේකයි කයි වගේ. එතකොට කොහොමත් හඬක් නගයි. වාටියා! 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 මොකද ඔබ බය හැංගිලාද උන්ට? වාටියා! කුසුමියක්කේ අරුන් ගියාද? ගියාද නෙමෙයි නැව්වා මම. යකෝ මොනවද උඹ අර මිනිස්සුන්ට කියලා තියෙන්නේ? මගේ අතේ කිසි වරදක් නැහැ කුසුමයක්ගේ. මම බාරුන්නේ නැහැ. කොච්චරවත් කිව්ව වැඩිපුර පාන් හදපු වැඩිපුර පාන් හදපු හදමු කියලා. කොහෙද මං කී දයක් අහන්නේ? බාරුන්නේ නැහැ මගෙන් අහනවා උඹද මේකේ අයිතිකාරය මමද කියලා. මමත් ආසයි මේකේ අයිතිකාරයෙක් වෙන්න. පාන් වැඩිපුර හදන්න බෑ කිව්වහම අඩුවට හදමු ඉන්න තමයි මිනිස්සු මරාගෙන ගන්න හදන්නේ. හ්ම්. ඉතින් උඹ කිව්ව පාන් නැතන් කේක් කපල්ලා කියලා. යකෝ මිනිස්සුන්ට කේක් වල රහ වැටුණාම ආයි පාන් ගන්න එකක් නේ. කුස්මියක්ගේ අපේ පාන් වල රහට වඩා වැඩිපුර රහක් එන්න හදන බේකරියක් මේ වහලගම් හතේම නැහැ. ඒක උන් දන්නවා. ඒකනේ අපේ පාන් වලට පොරකන්නේ. උඹ දන්නවද? උඹ දන්නවද උන්ට උඹ වහුණා නම් මොකද වෙන්නේ කියලා? ඔව් දන්නවා. ඔව් දන්නවා. ආයේ හෙට උදේට මාළු පාන් වඩියට මාළු ඕන වෙන්නේ නැහැ. මගේ මාළු දාලා මාළු පාන් හදන්න පුළුවන්. අන්න ඒක දැනගෙන වැඩ කරහන්. හා. ලොකි මොකද අන්න බලන්න කුසුමයක්ගේ අන්න බලන්න මාබ එළවන් ආපෙව් සෙල්පාලික නංගිට බැනලා ගිහිලා මං අද ඔකෝ එක දෙතු කන්නේ මරාගෙන බැනලා පාලිය නිදි හතර හදපන් ආවා මෙතන නලියන්ට උන් දැන් ගිහිලා සෑහෙන වෙලාව මොකද උඹ අඬන්නේ අර අර මේ ලිපේ තිබ පරිප්පු හැලිය. ඔව්. ඇයි බාණ්ඩ ගිහින් අත පුච්ච ගත්තද? නෑ. එහෙනම් රොස් උනා. අඩි ඇල්ලුවා. නෑ නෑ. එහෙනම් අපිට කිරි ටික දාගන්න බැරි වුණාද? නෑ ඒක දැම්මා. එහෙනම් මොකද බං උනේ? මේ ඒක හැලිය පිටින්ම බිම වැටුණා අම්මේ. එහෙම වෙන්න මොකක් හරි හේතුවක් තියෙනවනේ. අපි ඒ හේතුව හොයන්න ඕනේ. හේතුව හොයන්න ඕනේ. හරි. මොකද උනේ කියලා කියපන්. මේ තාත්තා පිටි නාගෙන ඉම වලාවගේ කුස්සියට ආවා. කුස්සියට ආවා? මං ඉතින් බය වුණා අම්මේ. ඈ බං. තාත්තා ඉච්චර පිටි නාන්න. මොකද පිටි ගෝණි ටික බෑවේ නෑනේ. හරි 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 හරි.
මට මතක මේ කුසුම්යක්කි දැන් ඔයා ගිහිල්ලා කුස්සිය පැත්තේ විස්තරේ බලන්න. පවුනේ මේ සිපාලි කණගේ හොඳටම බය වෙලා. ආයේක බලන්න දෙයක් නැහැ. බත් මුට්ටියක් තේපීම බිමට හැල්ලා මුන්ට පරිප්පුයි පතුයි කන්න දෙන්න තියෙන්නේ. ඔයා නාඩ ඉන්න සිපාලි කණගේ ඔය කුසුමයක්කට කේන්ති ගියාට සුටුස් ගාලා නිවෙනවා. මං ඉතින් හොඳටම දන්නවනේ. ඔයාගේ අතේ කිසි වැරද්දක් නැහැ කියලා. නෝ. මගේ අතේ වැරද්දක් නැහැ. ඔයාගේ පස්සනේ වැරද්දුනේ. ඒකනේ. දැන් දෙන්නේ. ඇයි? ඔයාට මම වැඩට යනවා වගේද පේන්නේ? නෑ ඉතින් මේ. ඔයා එන වෙලාව හරියටම කිව්වනම් මං එනවනවා ගන්න බස් වලට. ඇයි? මාව ඔයාගේ මේ දඩමුණුරි දාගින්නද? අයියෝ කතා කරා නම් මං එන්නේ නැද්ද? හරි ෂොක්. ඔයා මාව මේකේ දාන් ආවා නම් ආයේ මොනාට කියනවද? හෙට උදේ වෙනකොට මුළු ගමම දැනගනී අපි දැනගෙන. ඔව්. ඉතින් කවදා හරි දැනගන්න එපේ යන්නේ. බෑ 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 බෑ. මට ඕනේ කවදා හරි දවසක ලুকু සල්ලිකාරියෙක්. මේ සපුමලි නංගි. ඔයා අනිත් ගෑල් ළමයින්ට වඩා ගොඩක් වෙනස්. අන්න ඒකම තමයි මාතෘයාට කියන්නේ. ඔයා මගේ පස්සෙන් ආවා කියලා. මගේ කැමැත්ත ඔයාට දැම්ම ලැබෙන්නේ. ඈ? ඒ කියන්නේ කල් ගිහින්වත් ලැබෙන්නේ නැද්ද? කල් ගිහින් කියන්නේ එක්ස්පයර් නේද? සපුමලි නංගි මට එහෙම කරන්න එපා ඉතින්. වා දන්නේ නැති වුණාට මං වාගෙන කොච්චර බලාපොරොත්තු තියාගෙන දින්නේ. අපි අරගලේ පල්ලා. ඒකට මට කරන්න දෙයක් නැහැ. මොකද මං කාටවත් කියලා නැහැනේ මං ගැන බලාපොරොත්තු තියාගන්න කියලා. මං ගෙදර ඇයටත් කියලා තියන්නේ ඒ විදිහටම තමයි. මගේ වැඩ මං තනියේ. ගියා. සිත පරව ගියා වත්ත මිලින වුණා. අම්මෝ අර දුවලගේ අම්මලගේ පරිප්පු වලිය බේරන්න සෑහෙන වෙලාවක් ගියා බං. පවුලට ආදරේ කරන තාත්ත කෙනෙක් හැටියට වාචිනේට මැදිහත් වෙන්න වෙනවා ඒ වගේ දේවල් වලට. හැබැයි ඉතින් ඒ සේරම වගේ කියන්න ඕනේ උඹ. අන්න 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 ඕකට තමයි කියන්නේ පහත් තැනින් බසී ජලය කියලා. දැන් කවුද පහත් තැන? පහත් තැන උඹ. එතකොට බසී ජලි. ජලය කියන්නේ මම. එහෙමද උඹ කියන්නේ? නෑ නෑ මේ හැම දෙයකම මාවල්ලනේ හින්දායි මං එහෙම කිව්වේ. අල්ලගන්න කෝ සිරිමල්. ඒකනේ. ඒක තාම නෑනේ. ඒක? උඹ කාටද ඒක මේක කියන්නේ? සිරිමල් කියන්නේ මගේ එකම පුතා. ඈ ඒකයි මං ඌට පාම්බෙදිල්ලයි සල්ලි එකතු කරගෙන ඉල්ලයි පවර්ලා තියෙන්නේ. ඒක මේක කියන්නේ නෙපා ඌට. දැන් තු බාසුන්න හිට කිය. මොකද? දැන් ඒකට මම පවර්ලා තිනවා. සල්ලි එකතු කරන්න. ඒකට තමයි මේ වයිදින් ගිලෝයි කියන්නේ. නේ මැස්සෙක් මැස්සෙක්. ගහපන් ගහපන්. මැස්ස ගියා ගහන්න. එපා පිස්සු දෙයක් ඔ. මම ඒකට ඒක කියන්නේ ඒක මගේ පුතා හින්දා. උඹේ පුතා නෙමෙයිනේ. උඹට කියන්න අයිතියක් නෑ එහෙම. හරි හරි හරි. ওই සිරිමල් මල්ලි උනත් Tamange වැඩේ හරියට කරනවා මේ විදිහට බැනුම් අහන්නේ නෑ. සිරිමල් මල්ලි තමයි මල්ලි. හැබැයි ඒක පරක් වුණොත් එහෙම උඹට තමයි බයිසිකලිය පදගෙන ගිහිල්ලා මේ පාන් ටික බෙදන්න වෙන්නේ. අම්බෝ අම්බෝ මට බෑ මට බෑ. ඔය හදන්නේ මාව මරන්න. අනේ අම්මේ. පාන් බෙදුවට මිනිහෙක් මැරෙන්නේ නෑ බං. ආ නෑ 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 මට බෑ. එයි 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 බෑ කියන්නේ නං උඹ තාම ගමේ උන්ට බයයි. මට මේ හුචක්කුව පදින්න බෑ. මේ මේක පදිනකොට කකුල ඉස්සල වැටලා බෙල්ල රෝදේ ඇස්සේ ගියොත් මම මැරෙනවා. මං කියලා බයිසිකල් පදින්න බෑ කියලා. ඔව්. කොහෙද බං උඹ මෙච්චර වෙලා ගියේ? ඒකනේ බං. බං මල්ලි මල්ලි මල්ලි. මං කොල්ලොත් එක්ක එල්ල ගාලා තී තාත්තේ.
ඔබට මේ පෝරණුවේ පාම්බාන වේලාවල් මං අලුතින් කියලා දෙන්න ඕනේ නෑ නුඹ දන්නවනේ ඒක. ඉතින් ඒකනේ දුවගෙන ආවේ. දුවගෙන ආවට දැනුත් පරක්කුයි. පරක්කුයි පරක්කුවද මේ තාම දාලා නෑ නේපා. අන්න ඒකනේ මං කියන්නේ හැම වැරද්දක්ම යන්නේ මගේ පිටි. මං අර කලින් කිව්වේ පහත් තනින් බසී ජලය කියලා හිතා. දොර දෙන්න මේක. දැන් එල්ලි ගහනවා වගේ තමයි මේක දුවන්නේ දැන් මේක නෑ ඒ මල්ලි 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 මේකට ඒකත් ඇහෙනවා ඈ කියලා කියලා කවුරු හරි ඒක මේක කියලා ඔව් බාසු නැහැට කිව්වොත් ඔව් ගහනවද මම ගහන්නේ මම ගහන්නේ හරි හරි ඒක මේක කියන්න බෑනේ මේකට එහෙම කියන්න උදේ මටත් ඒක මේක කියන්න ඒ සිරිමත් ඔපල සඵල වෙන්න කියලා අපිට දිනන්න තව ලකුණු පහයි යවුනා. අනේ බෑ බං. මචං වෙලාවට පං කඩවල නොදැම්මොත් උඹ දන්නවනේ වෙනද? හරි හරි. මං ඊළඟට උඹව දාන්නම්. ඔපල සඵල වෙන්න කියලා ලකුණු පහක් ගහලා දීලා ඵලයක්. මචං මේ ගමේ මෙවුන් රැට ගන්න එපා. වෙලාවට කඩවල නොදැම්මොත් මේ ගමේ උනුත් ඉවරයි මමත් ඉවරයි. හරි හරි බං. උඹට මහ වෙලාවක් නැහැ ලකුණු පහක් ගහන්න. ඇයි බං? චූටියේ ඉන්නේ? දණ්ඩේ ඉන්නේ? උන් ගැහුවා. එකයි දෙකයි ගැහුවේ. මහලු කලාවක් යන්නේ නැහනේ. යමංකෝ. ආ හරි හරි. යමංකෝ. මේ හැබැයි මට වැඩිලා ඉන්න බෑ. හරි හරි. චූටියා දණ්ඩා අපල සපල වෙන්න කියලා සිරිමලයා අපේ පැත්ත යා අම්මට සිරි එකතු කරන්න තියෙන සල්ලිත් එක්ක බලපුවාම ගිවන්න ගොඩාක් තියෙනවා. එතකොට අපිට ලාභයක් නැද්ද? නෑ නෑ. ලාභයක් නෑ. තෙමත් නෑ. වැඩිපුරම දෙන්න තියෙන්නේ කාටද? අරකට. හම්පිටියේ පිටි මුදලාලිට. ඌ. ඔය මිනිහා නම් ඉතින් වෙලාවට කලාවට දිනේ බල්ලෙයි. අපි කවුරුත් මේ වැඩ කරන්නේ කුසුමේ සල්ලි බලාගෙනනේ. අනේ මන්දා කවදා අපි ලොකු ලාභයක් ගන්නද මන් දන්නේ මේ තියෙන ප්‍රශ්න වලින් නිදහස් වෙලා මට නම් ඉතින් මීට අවුරුදු ගණනාවකට කලින් ලොකු ලාභයක් ලැබුණා මොකද්ද කුසුමේ උමුණ ගෙහිච්ච එක ඒ ඉතින් අර මිහින්තලේ පාන් දන්සලේදීනේ මට තාම මතකයි නඩේකව දන්තලේ පොලිමේ ඉන්නෝ මම ඒක දැකලා පොලිමෙන් පැනලා ඇවිල්ලා ඔයලට පාම් බෙදුවා එහෙම පාම් බෙදපු කෙනා කවුද හිතුවේ මෙහෙ ඇවිත් බින්න බහි කියලා ඇයි ඉතින් දන්තල ඉවර වෙලා දන්තල දීපු කට්ටිය ගම්බල ගියා ඔහේ මගේ හිත අරගෙන මෙහෙ ආපු හින්දා මං ඔහේ හොය හොයා මෙහෙ ආවා ඊට පස්සෙත් ඔව් ඉතින් කවුරුත් මාව නම් හොයාගෙන මෙහෙ එන එකක් නෑ ඒකනේ කියන්නේ
කාවරි හොයාගත්තා නම් ඒකට ඔයාව දීලා යවන්න තිබ්බා. මං දන්නවා දැන් ඔයාට ඕනේ මාව කාටරි පටලවල යවන්න කියලා. ලොකියේ අම්ම ඔය කිව්වේ උඹට කැමති. උඹත් කැමති කවුරු හරි කෙනෙක් ඉන්නවා නම් ඒ වගේ කෙනෙකුට උඹව කසාද බඳලා දෙන්න පුළුවන් කියලානේ. මං කොමත් කසාද බඳින්න හොඳම අත්තේ තමයි. මට ඕනේ මේ ගමේ මිනිස්සු ඔක්කොටම පෙන්න එයත් එක්ක පාරේ අත්වල්ලගෙන යන්න. ඔය බලාවක ඉතින්. ඇයි? ඇයි මට එහෙම කෙනෙක් හොයාගන්න බැරිද? හා? හරි ඉතින් එහෙම කෙනෙක් හොයාගත්තට ඒ මිනිහා කැමති වෙන්න එපා උඹව කසාද බඳින්න. කුසුමේ කුසුමේ අපි මේවා හෙමින් කතා කරලා මේ ප්‍රශ්න විසඳගමු. මොනවා තාත්ති හෙමින් කියන්නේ? තව අවුරුදු කීයක් ඉන්නද? එයි යන්නේ. මමත් අර පොරුනේ වැඩි වෙලා තිබ්බ පාන් ගෙඩියක් වගේ කර වෙලා කළු වෙලා රොස් වෙලා යයි. මොනවද අපි ඔපිට කරන්න කියන උඹ? හරි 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 කලබල වෙන්න එපා කුසුමේ. අපි මේවා හිමීට බේරගමු. දැක්කනේ තාත්තනේ දැක්කනේ. මෙයත් එක්ක කතා කරන්න බෑ. ඇඟටමයි කඩාගෙන පයින්නේ. මම දන්නවා දැන් මට මා වදයක් වෙලා තියෙන්නේ කියලා. කුසුමේ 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 දරුවන්ට ඔය විදියට කියන්න එපා. එහෙනම් කොහොමද මට කියන්න කියන්නේ? කියන්න පුළුවන් හැම විදියටම දැන් කියලා තියෙන්නේ. දැන් ඔයා කියන්නේ මට ඒකිට මනමාලය හොයන්න කියලාද? ඒකේ හිතන් ඉන්නවා ඒකිට මනමාලය හරියන්නේ නැත්තේ අපිට කිසි උනන්දුවක් නැතිකම හන්ද කියලා. අපි ආපහු සැරයක් ගුණසිරි කපුවට කතා කරලා බලමුද? ආපු. ඒ මිනිහා එක්කන් එන්නෙම පෝරණුට දාන්න හොඳේ. දැන් ඔය අන්තිමේට එක්කන් ආපු එකට ළමයි 3 දෙනෙක් ඉන්නවලු. හරියම පෙනුමක් තියෙන එකෙක් එක්කන් ආවද මෙච්චර කාලෙකට? හැබැයි අන්තිමට ආපු එකා නම් ළමයි හිටියට කිඹුල මිනිස් කිරිය වගේ හිටියා. එහෙමනම් මං කියන්නේ අපි පත්තරේ මංගල යෝජනා වලට දාමු. ආ ඒක නම් හොඳයි හැබැයි. ගමන්යන්න සවනට කොඳුරා කියන්න ඔබ එනකම් බලන් ඉන්නදෝ ඔබ නැතිද ළඟින් ඉන්න මගේ පාළුව මකා ගන්න මිතුරෙක් මා සොයා ගන්නදෝ මේ අන්නනේ ලොකි අන්නනවා එයා ඉතින් නාඩගින දවසක් තියෙනවා දානේ මොකෝ අම්මත් එක්ක රණ්ඩුවක් වුණාද මං හිතන්නේ අම්මයි තාත්තයි දෙන්නත් එක්කම තමයි එහෙනම් ෂුවර් එකටම කසාදයක් ගැන කතා කරලා වෙන්නේ නැති. පව් හලෝ. අපි දෙන්න ගෙයින් එළියට හරියනවා. එයා යන්නේවත් නැහනේ. එයා වැවන්න නැති විදිහක් තියෙනවා. හැබැයි ගියොත් ආයෙ එන එකක් නැති වෙයි. මට නම් ලොක්කි ගැන දුක හිතෙනවා. අපිට කරන්න දෙයක් නැහැ යන්නේ. බබා කොටපු විදිහට නෙති හැමදේම සිද්ධ වෙන්නේ. එහෙනම් ඔයාගනල්ලේ කොටපු කෙනා මුණ ගැහුණාද? මට නම් හිතෙන්නේ මගේ නනලේ එක්කෙනෙක් නම් විතරක් නෙවෙයි. කීප දෙනෙක්ගෙම නම් කොටලා ඇති. ඒ කියන්නේ ඔයා නෑ නෑ නෑ. මං කීප දෙනෙක් එක්ක යාළුව වෙලා නෑ. ඒ වුණාට මට නම් ඕනේ සල්ලි තියෙන කෙනෙක්. මට හැමදාම සැප විඳින්න ඕනේ. ඒත් මං කියපු පොතක තිබුණා සල්ලි තියෙන අය ළඟ ආදරේ නැහැ කියලා. පොඩි ජීවත් වෙන්න ආදරේ ඕනේ නැහැ. සල්ලි තිබ්බහම හොඳටම ඇති. මේ හැමදේම සල්ලි වලට ගන්න බෑ. ඇයි බැරි? සල්ලි වලට ගන්න බැරි දෙයක් කියනවා බලන්න. ඒ වුණාට සල්ලි පස්සේ දුවලා ජීවිතේ නැති කරගන්න එපා. පොඩි ඔයා නොදන්න වුණාට හැමෝම දුවන්නේ සල්ලි පස්සේ තමයි. අපේ ජීවිතත් හරියට පිටි ඊස් දාලා අනපු පාන් වගේ. වයසට යන්න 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 පිපෙනවා. ඊට පස්සේ අපි ඒක පෝරණුවක දාලා පුච්චනවා. හරියට අනලා පිපිලා සෙට් වුණොත් හොඳ පා. එහෙම නැත්නම් ඉතින් කරපන්. අනේ මන් දන්නේ ඔයත් එක වාද කරන්න. හැබැයි මං එක දෙයක් දන්නවා. හොඳට ඉගෙන ගත්තොත් අනිත් හැම දෙයකටම වැඩි වටිනවා කියලා. ඔව් ඒක ඇත්ත. තමන්ගේ අරමුණු වලට යන්න ඉතින් පොඩි පොඩි පාරවල් තියෙනවා. හැබැයි මං හොයන්නේ හයිවේ එකක්.
රූස් ගාල කොඩ. ආදරේ මන්දිරේ සඳළු තල එළි වෙලා මොකෝ මං බරක් උනේ උඹලගේ තාත්තා බාදුන්නේ දැන් දෙපාරක් ඇවිත් ඇව්වා සිරිමල් පුතා කෝ කියලා අදත් පාන් කඩවල දාගන්න බැරි වුණා බා ඒ කියන්නේ ඔබ බරක් උනා යකෝ උඹ ගියේ විදියට මම කිව්ව වෙනතනත් වඩා කලින් එයි කියලා බාදුන්නේ නැහැද මෙහෙන් එහෙන් මේකින් ගියාට මට යන්න බැරි වුණා බා බයිසිකලේ පැච් එකක් ගියා චේන් පැන්න උඹ බිම වැටුණාද කියා නෑ බං ඔය එකක්වත් උන් නෑ බං එහෙනම් උඹ පරක්කු උනේ මලින් දැවිත් කිව්වා දිනෙන් තව ගහන්න තියෙන ලකුණු 5යි කියලා ඔටා උඹ පාම් බෙදින්න නවත්තලා එල්ල ගන්න කියලාද අයියෝ බාදුල් නෑ දැනගත්තොත් එල්ලෙ නෙමෙයි මොහෙල්ලයි බාල්කේ මං හිතුවා නෑ බං ලකුණු 5ක් ගන්න මේ හැටි වෙලාවක් යයි කියලා උන් අපිට ගහන්න දුන්නේම නෑනේ ඒ කියන්නේ ඒ කියන්නේ ඔබ පැය කීයක් පිටේ හිටියද? වැඩි වෙලාවක් නෑ. පැයකමාරක් විතර. පැයකමාරක්. ඒ අතපන්. ඔය මට ගහන්න බැරි හින්දාද ඔකට ගහන්නේ? උඹේ මොඩකම් වලට කොහේ මම උඹට ගහන්නේ? උඹනේ මම මේ බේකරිය අයිතිකාරය. හැබැයි බුදු මම මේ කණුවේ ඔළුව ගහගත්තා වගේ මට මැවිලා පේනවා උඹේ ඔළුව. බාදුන්නේ පිටියේ ගහගෙන යනවා. ඔව්. මේ ඔබ මේ වගේ තාතර නොකීටපා තාතර නොකිය ඉන්න යකෝ මේ පාන් මං තනියම කන්නද මුදලාලිලා පාන් ගත්තේ නැහැ කියලා දැනගත්තාම බාසුන් නැහැ උඹව කයි මං උඹව කයි කොළඹ රටේ තාත්තල නම් පුතාලව ක්‍රීඩා වලට වාහනෙම්ම ගිහින් බස්සනවලු ඒ තරඟ බලන්නත් යනවලු මෙහෙ මට නිදහස එල්ලයටක් ගහන්න නැහැනේ මේ උඹට නිදහසේ ක්‍රීඩාව කරගන්න ඕනේ නම් ඔබ මේ හැම දෙයකින්ම අයින් වෙයක් අයින් වෙලා බයිසිකල් පදින්න පුළුවන් එකෙක්ව මේකට සම්බන්ධ කරා මේ හ් උඹට තාම බයිසිකල් පදින්න බැරිද? බෑ. බයිසිකල් පදින්නත් බෑ. බයිසිකල් පදින්න ඉගෙන ගන්නෙත් නෑ. බයිසිකල් පදින්න ඉගෙන ගත්තොත් උඹලගේ තාත්තා බාසුන් නෑ. මාව කඩේ යවලම ඉවර කරයි. රාජකාරියට වඩා මේකට ක්‍රීඩාව ලොකු උනාලේ. දැන් ඉතින් කාපන්. මහ එකාගෙන්ම කාපන්. මොකද සිරිමල් ආපයි මහපව යව්වේ? ආපව යවන්න නැතුව පුළුවන්ද බං? මේ හරිනම් ඒක පාන් ගේන්න ඕනේ මිනිස්සු පාන් ඉල්ලන වෙලාවට කලින්නේ. මේක මේ හවස 6ට 7ට පාන් ගේනල දාලා අපි කාට කියලා විතරන්නේ දුව? ඒකත් ඇත්ත. මොකෝ මේ ජෝන් බාසුන් හැට වෙලාවල් පැටලලා දන්නේ නැහැ. නෑ ඉතින් මිනිහට නම් වෙලාවල් පැටලෙන්න විදියක් නැහැ. මොකද වෙලාවට වැඩ කරන මනුස්සයනේ. ඒක හැබැයි. වැඩේ කියන්නේ බං. මුංගේ බේකරි පාන් වලට සැහෙන ඉල්ලුමක් තියෙනවානේ. දැන් අර පීතරයාගේ පාන් හැමදාම මැදාමුයිනේ. ඒව හොඳයි පොඩි උන්ට සෙල්ලම් කරන්න දෙන්න. අර සත්තු හම්බන්න දෙන්න. කොහොමත් මුංගේ පාන් හොඳ හින්දා ජෝනගේ පාන් තමයි මිනිස්සු හාගෙන ඉල්ලගෙන ඉන්නේ. ඉතින් මුදලාලි පරක් වුණාට මොකද? පාන්ගෙට කීපයක් හරි ගන්න තිබුණනේ. නෑ හාමිනි. උන්ටත් පාඩමක් ඉගෙන ගන්න අරින්න ඕන. දැන් කොහොමත් ජෝන් බාසා එන්නේ නැතෑ මෙහි ප්‍රශ්නේ විසඳ ගන්න. අනේ මන්ද මදාර කිවි සිරිමල දවල් ඉඳලා එල්ලි ගග හිටිය කියලා පිටෙන්ට වෙලා ඒක තමයි එහෙනම් මේක පාංගෙන්ද පරක්කු ඉතින් අර වාටිය හිටියනේ ඌ හිටියට වැඩක් නෑ ඌගේ පාම් බෙදිල්ල කියලා වැඩ නෑ ඌ බේකරියෙන් එළියට බහින්න නෑ දැන් ඇයි ඒ කියන්නේ ඕකනේ අර ගමේ උන්ට කිව්වේ පාන් නැත්තම් කේක් අහල්ලා කියලා හරි ඒකෙන් මේකෙන් උනේ අන්තිමට මටත් බත් වියන්න වෙච්ච එක විතරයි මේ දැන් කඩේ වහනවද ඔයිදි වහන්න දෙපැයි පරක් වුණානේ බං හා මේ මුදලාලේ ආ අංගුවානි පාන් රාත්තලක් දෙන්න අනේ පාන් නෑනේ බං මේ මොකෝ අර යෝම් බාස් නිවාඩු ගිහින් ජෝම් බාසනං වැඩ ඇති බං උගේ පුතානේ මේ පරක්කු
මේ මම මේ මුදලාලිට විශේෂ කාරණාවක් කියන්න ආවේ. මොකද බං ඒ විශේෂ කාරණාව? අර ජෝම්බාස්ගේ දෝනියන් ද ඉන්නේ දෙවනි එක සපුමලි. ඔව් ඔව් අර යැන්ඩියට ඇඳගෙන ටවුම වැඩට යන්නේ. යැන්ඩියට ඇඳ පැලඳගෙන ටවුම වැඩට යන ගමන් මග මේ අපේ පාලිත කොළුව එක හරි කසු කුසුව. මේ අපේ පාලිත එක්ක? ආව්. උඹට හොඳටම විශ්වාසද? ආයි අහන. මගේ මේ ඇස් දෙකට බොරු කරන්න බෑ මුදාලි කිසි දෙයක්. ඇත්තද බං? ඇත්තද කියලා හර. අපිට ඉතින් කොහමත් ඔය අනුන්ගේව ඕනේ නෑ. ආව්. බෝක කාටවත් කියන්න යන්න එපා. මං මේ ප්‍රශ්නේ ගැන බලා ගන්නම්කෝ. ඉවරද? ආව්. දැම්ම බැලුවොත් හොඳයි. හා දැම්ම බැලුවොත් හොඳයි. හරි හරි බලන්න මං කිව්වනේ සෑරයක් පොඩි මෙහාට පුටුව ගේ ඇතුළට දා. ඔහෙ කොහෙද මම යන්නේ? මේක කඩේ අසරද නුඹ මෙහාට යා. ආ මං යන්නම යනවා එහෙනම් ඕ. යම යම. හරි ගියෙන් එන්න. වතුර වගේ කිව්වොන. දෙයනේ කියලා බේරුණා. මොන මගුලක්ද අප්ප මේ අක්කුන්ට වෙන වැඩ නැද්ද මගේ පස්සෙම පන්නන්න? අල මගුල. නරකයිනේ උදේම නැගිටලා අපිටත් තේ ටිකක් හැදුවොත් එහෙම. කෙතින් වගේ සුදු අම්මට වගේ රසට තේ හදන්න අපිට බෑනේ. අනේ තියාගන්න බටර්. අම්මට කොච්චර බටර් ඕනද කියන්නේ? මං එහා පැත්තේ බේකරියට ගියා. අම්මට ඕන තරම් බටර් අරගෙන ආවා. ඔව් ඔව්. ඉතින් උඹලා ගන්න බේකරි බටර්නේ. අම්මා දන්නවද? මාව වැඩපලේ වීඩියෝ එකකට ගත්තා. ඒ මොකද්ද මං? උඹට උසස් වීමක්ද? නෑ නෑ. ගාමන් චේන් එකේ මොටිවේෂන් වීඩියෝ එකක් කරනවා කිව්වා. ඉතින් මාව ඒකට ගත්තා. ඔව් කොහොමත් ළඟදී මගේ චේන් පණී වගේ මේ යන විදියට නම්. මොකද මගේ චේන් පයින්නේ? අම්මේ, ඔයා දැකලා තියෙනවද මම රස්සාවට යන විදිය? හා? නිකම් මේ මගුල් ගෙදරකට පාටියකට යන්න වගේ යන්නේ. අම්මේ අපේ බොස් කියලා තියෙන්නේ ලස්සනට වැඩගත් විදිහට පිළිවෙලට එන්නේ කියලා. අනේ ඇත්තට බොස් තාම මොනවද දන්නේ නැනේ කිව්වේ. නවත්තපන් ඔය රණ්ඩුව. ලැජ්ජ නැත්තේ උදේ පාන්දර රණ්ඩුවෙට. අර පොඩි අරේ පාඩම් කරනවා පාන්දර ඉඳන්. මද්දු. ආ මේක ගිහින් පොඩිට දීපන්. ඒවනම් ඉතින් අම්පිටි මුදලාලිට මෙහෙත් ඩිංගිටි කිරිඩින් එකක් ඇති. මොකද්ද මං මේ ඩිංගිටි කිරි එක? ඔය මලජරාව මේ ගේ ඇස්සේ හංගන්න එපා මිනිහෝ. මේ අම්බ කරන් බුණ මේක මම වෙන කොහෙ හංගන්නද? තාත නැති වෙලාවට මේ ආවම ඔක අපිට ඇස් ගහනවා. ඇස් ගහනවා මුදලාලියා? ඔයාට මේ පාම් පෙටි බැඳගෙන යන්න පුළුවා. මාව තමයි එකගෙන යන්න බැරි. කවුද? කවුද ඔයාට කරදරයක් කරන්න එන්නේ? නංගි බය වෙන්න එපා. මම එක්කෙකුට ඔයාට කරදර කරන්න දෙන්නේ.